ඔයාලට welcome back to my YouTube channel. අද ව්ලොග් එක ස්ටඩි ව්ලොග් එකක්. ඔයාලා වෙලාව දකින්න ඇති දැන් වෙලාව රෑ 11යි. ඉතින් මම මේ වෙලාවේ පාඩම් කරන ගමන් ඉන්නේ. ඉතින් මං හිතුවා ඔයාලට චුට්ටක් මේක ව්ලොග් එකක් විදිහට චූටි වීඩියෝ ක්ලිප්ස් දෙක තුනක් අරගෙන ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මේකෙන් දැනුවත් කරන්න ඕන නේ මං ඔයාලට ඉස්සරහට ඔන්න ස්ටඩි ව්ලොග් දෙක තුනකුත් අරන් එන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා ඒකට කැමති නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා දැනගන්න ආස මොන වගේ දේවල්ද කියලත් පහළින් කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට මට ලේසි ඒ අනුව වීඩියෝ එක කරලා ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරි, ඉතින් මම ගැන කිව්වොත් මම විශේෂයෙන්ම පාඩම් කරන්න කැමති රෑට. රෑට කියන්නේ මම හවසට විතර තමයි පාඩම් කරන්න පටන් ගන්නෙ. මම O level වලට, A levels වලට පාඩම් කරෙත් මේ තියරි එකටම තමයි. ඉතින් මේ දවස්වල අපේ කැම්පස් එකේ එක්සෑම් පටන් අරගෙන තියෙන්නේ. අන්න ඒ නිසා මම පාඩම් කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ පාඩම් කරන අතරතුරේ මට හිතුණා මේ ගැන ඔයාලටත් කියලා දැනුවත් කරන්න. ස්ටඩි ව්ලොග් වලට කැමති අය ඉන්නවා නම් එහෙනම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලට මොනවද දැනගන්න තියෙන්නේ කියලා. ඉතින් මම දන්න දේවල් සහ මම කරන දේවල්, පුළුවන් දේවල් නම් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලන්න. ඉතින් පාඩම් කරනකොට විශේෂයෙන්ම රෑට පාඩම් කරන කෙනෙක් නම් ඔයා මොනවාද, එතකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳ ටිප්ස් ඒ වගේ දේවල් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. එහෙනම් එකතු වෙලා ඉන්න. ඊළඟ දේ තමයි ඔයාලා මගේ කලින් පහුගිය ව්ලොග්ස් වලට කමෙන්ට් විදිහට එකතු කරලා තියෙනවා ඔයාලට දැනගන්න, තියෙන මගෙන් අහන්න තියෙන ප්‍රශ්න. ඉතින් මම ඔයාලට කියන්නේ, මේ වීඩියෝ එකේම, ඒ හැම ප්‍රශ්නයක්ම, කමෙන්ට් එකක් විදිහට ලියන්න, Q&A එකක් කරන්න ඔයාලට මගෙන් අහන්න තියෙන ප්‍රශ්න මොනවාද කියලා, මේ වීඩියෝ එකෙන්ම ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. හරි, එහෙනම් ඉස්සරහට අලුත් දේවල් ඉගෙන ගන්න කැමති ඔයා වෙනුවෙන් ලස්සනම ලස්සන වීඩියෝස්, වැදගත් වටිනා කියන වීඩියෝස් මං ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ශානුකා දයාරත්න YouTube channel එක. ඒ වගේම ඔයාලා අදත් මේ වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි. අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. Good luck. Bye bye.